පහත් දී ඇති හැඩ අතුරින් ත්‍රිකෝණාකාර හරස්කඩ සහිත ඍජු ප්‍රිස්මයක මුහුණතක හැඩය නොවිය හැක්කේ කුමක්දයි තෝරා යටින් ඉරක් ඇඳ දක්වන්න. දීලා තියෙන හැඩ අතුරින් ත්‍රිකෝණාකාර හරස්කඩ සහිත ඍජු ප්‍රිස්මයක මුහුණතක හැඩය වෙන්න බැරි මොකක්ද කියලා අහනවා. ත්‍රිකෝණාකාර හරස්කඩක් තියෙන ඍජු ප්‍රිස්මයක මුහුණතක හැඩය නොවිය හැක්කේ කුමක්දයි තෝරා යටින් ඉරක් ඇඳ. හරි. මුලින්ම බලමුකෝ ත්‍රිකෝණාකාර හරස්කඩක් සහිත ඍජු ප්‍රිස්මයක තියෙන මුහුණත් මොනවද? ත්‍රිකෝණාකාර හරස්කඩක් සහිත ඍජු ප්‍රිස්මයක් කියලා කියන්නේ මොකක්ද? මෙන්න මේ වගේ හැඩයක්. මේ විදිහට තියෙන එකක්. මෙන්න මේ වගේ හැඩයකට තමයි මේ වගේ ඝන වස්තුවක් තමයි ත්‍රිකෝණාකාර හරස්කඩ. මේක තමයි ත්‍රිකෝණාකාර හරස්කඩ. එතකොට ප්‍රිස්මය තමයි ඔය තියෙන්නේ. ත්‍රිකෝණාකාර හරස්කඩක් සහිත ඍජු ප්‍රිස්මයක් තමයි ඔය තියෙන්නේ. ඒක මේක පේන්නේ නැතිව තව තියෙනවා මෙහෙම. එහා පැත්තේ ත්‍රිකෝණයක් තියෙනවා. ওই විදිහට ওই ටික තියෙනවා. දැන් අපෙන් අහන්නේ මුහුණතක හැඩය වෙන්න බැරි. මේකේ තියෙන මුහුණත් මොනවද? ත්‍රිකෝණාකාර හරස්කඩක් සහිත ඍජු ප්‍රිස්මයක තියෙන මුහුණත්. ත්‍රිකෝණ මුහුණක් තියෙනවා. ඊට අමතරව ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් තියෙනවා. ත්‍රිකෝණ මුහුණක් දෙකක් තියෙනවා දෙපැත්තේ. ත්‍රිකෝණ මුහුණක් මෙතනයි දෙකක් තියෙනවා. ඊළඟට ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් මෙතන එකක් තියෙනවා. මෙන්න මේ යට තව එකක් තියෙනවානේ. මේ යට එකක් තියෙනවා. මේක එකක්. මේ අපිට පේන එක කොහොමත් එකක් දෙකයි. ඊට අමතරව මෙන්න මේ පැත්තෙත් කොහොම එකක් තියෙනවා. ත්‍රිකෝණයක්නේ. ත්‍රිකෝණේ පාද තුනෙන් මේ ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් තුනක් ගිහිල්ලා තියෙනවා. එහෙනම් ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් තුනක් තියෙනවා. ත්‍රිකෝණාකාර හරස්කඩක් සහිත ඍජු ප්‍රිස්මයක මුහුණක් තියෙනවා. ත්‍රිකෝණේව දෙකයි ඍජුකෝණාශ්‍රාකාරයව තුනයි. ඔය විදිහට තමයි මුහුණක් පහ තියෙන්නේ. අපෙන් අහන්නේ එහෙම මුහුණක් නොවන හැඩේ මොකද්ද මෙතනින් කියලා. වෙන්න බැරි හැඩේ. සමචතුරස්‍රය කියලා දෙනවා, රොම්බස්ය කියලා දෙනවා, ඍජුකෝණාශ්‍රය කියලා තියෙනවා. දැන් මේ ත්‍රිකෝණේ නම් ත්‍රිකෝණේ වෙනස් වෙන්නේ නැහැ. ත්‍රිකෝණේ කොහොමද තියෙන්න ඕනේ. ඊට අමතරව තව තියෙන ඍජුකෝණාශ්‍රය කියලා මම කියවනේ. ওই ඍජුකෝණාශ්‍රය වෙන්න පුළුවන්. ඍජුකෝණාශ්‍රය කෙනෙක් නම් මේකේ උත්තරයක් වෙන්න බැහැ. මෙයා උත්තරයක් වෙන්න බෑනේ. මෙයා වෙන්න පුළුවන්. නොවිය හැක්කෙන අපෙන් අහන්න. මෙයා මේකේ මුහුණතක් වෙන්න පුළුවන්. එහෙනම් ඍජුකෝණාශ්‍රය කෙනෙක් උත්තරේ වෙන්න බෑ. උත්තරේ වෙන්න බෑ. මුහුණතක් වෙනවා ඒ කියන්නේ. ඊළඟට ඍජුකෝණාශ්‍රය විදිහටම සමචතුරාශ්‍රය තියෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ දුරට සමාන මෙන්න මේ වගේ එකක් මේ හරියන් වගේ කැපුවොත් මේ දෙන සමාන වුණොත් මෙන්න මෙතනදී ප්‍රිස්මයක් නේදින්නේ. ත්‍රිකෝණාශ්‍රාකාර මේ ත්‍රිකෝණාකාර හරස්කඩක් තියෙන ඍජු ප්‍රිස්මයක් නැහැ හැදෙන්නේ. එහෙම වුණොත් සමචතුරාශ්‍රයක් වෙන්නත් පුළුවන්. මේ ඍජුකෝණාශ්‍රයක්ම වෙන්න ඕනේ නැහැ. සමචතුරාශ්‍රයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙයා වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ උත්තරේ මෙයා වෙන්න බෑ. මුහුණතක් වෙන්න පුළුවන්. උත්තරේ වෙන්න බෑ. අපෙන් අහන්න නොවිය හැකියි. රොම්බසේ තමයි එහෙනම් උත්තරේ වෙන්න ඕනේ. රොම්බසේ තමයි උත්තරේ වෙන්න ඕනේ. රොම්බසයක් වෙන්න බැරි. රොම්බසයක් කියලා කියන්නේ මොකක්ද? රොම්බසයක් කියලා කියන්නේ සමචතුරාශ්‍රයක් විදිහටම පාද හතරම සමානයි. හැබැයි සමචතුරාශ්‍රකයි රොම්බසයකයි තියෙන වෙනස තමයි කෝණාංශක 90ක් නේ. කියන්නේ මේ කෝණේ පොඩි මේ කෝණයට වඩා. මේ කෝණේ මහා කෝණයක් මේක සුළු කෝණයක්. කෝණාංශක 90ක් නේ. අපි සමචතුරාශ්‍රයක නම් හැම එකම අංශක 90ක් නේ. පාද හතරම සමානයි. මෙයාගෙත් පාද හතරම සමානයි. මේක රොම්බසය. රොම්බසය. ඒක රොම්බසයක් වෙන්න බෑ. ත්‍රිකෝණාකාර හරස්කඩක් තියෙන ඍජු ප්‍රිස්මයක මුහුණතක හැඩේ. රොම්බසයක් වෙන්න බෑ. සමචතුරාශ්‍රයක් වෙන්නත් පුළුවන්. ත්‍රිකෝණාශ්‍රයක් වෙන්නත් පුළුවන්. අපෙන් අහන මුහුණතක හැඩේ නොවිය හැක්කේ කුමක්ද කියලා. එහෙනම් රොම්බසය තමයි උත්තරේ වෙන්නේ.